අලුත් පුතා හොඳට බලා ගන්න මේක ඈ. එයා හොඳට බලා ගන්නකො මේ ඔව්. අපි දන්නේ නෑනේ මෙහෙම එකක් කියලා. හරි. එතකොට මේ තියෙන්නේ ශිෂ්ණය. ඒ අර සංසර්ග අවයවයේ විදිහට ක්‍රියාත්මක වෙන එක. මේක කැමැති දිග ප්‍රමාණයක් වලට දාගත්ත හැකි. මම මෙතන ඉන්නවා. මේ බෝඩ් එක මෙතන නවතින හින්දා මෙතන නවත්තනවා. නැත්නම් තව ටිකක් තිබ්බ ඒක ලස්සනයි. නමුත් මෙතනින් නවත්තනවා. හරි. ඊට පස්සේ දැන් මේක පෙර සමකින් වැහෙනවා. මේක හමකින් ආවරණය වෙච්ච ව්‍යුහයක්. ඒ හැමෙත් අපරාධ නේද මේ හරි වගේ තියෙන්න ඕන. නමුත් මේක මේ විදිහයි. මේ හරිය පොඩ්ඩක් ශිෂ්ණ මුණ්ඩය කියලා ඒ හරිය චුට්ටක් ශිෂ්ණේ නෙරා ගිය ස්වභාවයක් තියෙනවා. ඔන්න ඔය වගේ. හරි. ඒ හින්දා මේ පොඩි ලස්සනක් තියෙනවා අර. ඔය සමහර අයට චිත්‍ර ඇඳීමේ අල්ප වූ හැකියාවෙන් යුක්තයි. ඒ හින්දා ඒ අය මේක මහා දරුණු විදිහට අඳිනවා.